ෂේ. අනේ අම්බේ. මචං බිල්ලා ගැහැවා කියලා තරහ වෙන්න එපා ඈ. ලයිව් බලාගෙන එහෙම ගැහැවා කියලා. ඔන්න කියලා තියෙන්නේ නෑ. එයාලා එහෙම දානවා නම් ඉතින් අපිටත් නිකන් අතාරින්න බෑ නේ බොයිස්. කියලා දීපන් මං දැන් ෆෝන් වෙලා ඉන්නේ. රන්දික අනේ අනේ මේ එක එකාගේ බලු කුක්කු මේකට එන්න එපා බං. අප්පිරියයි මොන ලබ්බන්ද බං. දැන් මම ලොල් දැන් මට පලයන් හොයන්න වැල්ලෙන්නේ ඇයි බං? යකෝ මැච් එකේ මල කරුමයක් නේ බං. අඩේ නොටිෆිකේෂන් නැහැලු ගණන් ගන්න එපා බං. සෙට් අපි එනවා කොහොමත් 7යි 7:15 වෙන්නේ නෑ මේ අද පොඩ්ඩක් පරක්කු වුණා. 7 වෙද්දි එනවා බං. ඒ වාහනේ දැන් බහිනවා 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 බහිනවා. අපිත් දැන් අනිත් තුන් ටිකක් මෙතෙන් ගියා මම ගියා පලයන් පලයන්. ගනින් ගනින්. උඩට ගනින් කිට් එක. හම්බුණා. චිප් දාපන් කෝ. ඒ එනිමි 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 ආ චිප් එක. හලෝ උඹ ළඟ එනිමි රෂා. උඹ ළඟ අඩේ කට්ටිය ෂෙයා පාරක් දාලා සපෝට් එකක් දියන් බොයිස්. කට්ටිය වැඩක් නෑ. මූට ගහන සීන් එකක් තියෙන්නේ. නෑ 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 දුක් තව ඉන්නවා. අම්මා බිල්ලා අයියා. එකෙක් ඉවරයි ඌ බුදි ඈ. ඌට ගැහුවද ඔතන එකාට ගැහුවද? නෑ ඌ ඉවරයි. හන්ටක් දාපන් හන්ටක් දාපන් හන්ටක් දාපන් හන්ටක් දාපන්. ඉවරයි ඉවරයි බං. අදාළ කෙනෙක් ඉන්නේ. අදාළ කෙනෙක්. ස්කොඩ් ඩවුන්ද? ස්කොඩ් ඩවුන්ද? මම ගැහුවේ ඌට. එළ බං එළ එළ. වෙල් ප්ලේඩ් ආ. වරේ මූට වැදිලා තියෙන්නේ. මේ උඩින්. හරි හරි මේ යාළුවෙක් ඉන්නේ. කීයක් ඉන්නවා? යාළුවෙක් ඉන්නේ. ඔයාලා කරගන්න දෙයක් කරගන්න පුළුවන් ඈ. මැරෙන්න එපා. මැරෙන්න එපා. කරගන්න දෙයක් කරගන්න තිබ්බ මැරුණා බං. ගන්න කදි. අඩේ කට්ටිය ෂෙයා පාරක් දාමු ඈ. ඔව්. වැදුනා මොනවා නේද කීන් ගන්න. දැන් කදි කොහේ? එපා එපා කියපුවාම සිංහනේ. ඌ මේ නොක් වුණේ ඈ. ඌ මම නොක් මට දීපන්. වරෙන් ඉතින් හෙල්ප් එකක් දීපන්. එනවා එනවා. මං හිතන්නේ ඔය කිට් එක වගේ දැක්කේ ෂුවර් නෑ. අපි ඔන්න දුවනවනේ බං සුසන්තිකා දාන්නේ. ඌට උන් ගාව එනිමි එකකින් අර වෙපන් නම් නෑ ඉතින්. සුසන්තිකා කඩුළු පැන්නේ ලොව ජය ගන්න. ඉතුරු කෑල්ල කියන්න බෑ කොල්ලෝ. මම ඉවරයි ඈ. අන්න ලොකු අයියාට වදින්න යමන්. අයියා ගහන්නේ බං. ඉරාට අතින්න දන්නේ නෑ නේ ඉන්නේ. බලපංකෝ බං චික් බං මේ වෙපන් එකක් නේ ලබ්ද. අයියා ගැහුවනේ බං මට. හරි දැන්. ඒකනේ බං අයියා මල්ලිට ගැහුව මල්ලි. වීබස් එක හම්බ වෙන්නේ කොහොම කරාමද බිල්ලෝ? කොහොම කරාමද කියන්නේ ඉතින් මොකක් හරි කරන්න ඕනේ ඉතින් ඒ ෆ්‍රී ෆයර් වීඩියෝ දාලා ඔළුවට දාන්න ඔයි. ඒ හැබැයි බ්‍රෝ එක මෙතන ගැහුවේ නැත්තම් උඹ නම් තේරුවක්ම නෑ. පොඩ්ඩක් ඉන්න මං හිතන්නේ. උඹ පලයන් උඹ පලයන් උඹ පලයන්. පලයන් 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 ගිහිල්ලා. උන් ගහපන් ඒ. අඩෝ නැගිටලා ගැහුවා නම්. පොඩ්ඩක් ඉන්න ඔන්න බලපන්. මුත් බං. නෑ නෑ. එන්නේ. උඹ උඹ මං කියන්නේ උඹ මේ මේ රීල් එක ගහලා උඹ ඊ ඊ ගහලා ඉන්න පුළුවන් වේද බං? ඊට පස්සේ අතන උඹ උඩ බලයන්. අන්න කොයි පස්සියා? නෑ නෑ. ඔව් ඔව් වර්ධි. ආ ඔතනත් තියෙනවා. අම්මට එලකිරි බං. පල්ලෙත් කොයි පල්ලෙත් කොයි. හරි හරි ඉන්නපන් කලබල වෙන්න එපා කොල්ලෝ එකෙන් දාලා ඉමු මොනේ. ඔව් දාපන් දාපන් දාපන්. බිල්ල බිල්ල. බිල්ල ගහලා ගහලා අල්ලපන්. ආ යා. අම්මට මේ ඩබල් පිස්ටල් එකක් තියෙනවා. මේ ඩබල් පිස්ටල් එකට බුලට් නැද්ද කාලං වා? නෑ බං නෑ නෑ. අඩේ කට්ටිය නොටිෆයි පාරක් දාලා ෂෙයා පාරක් දාලා සෙට් වෙමු බොයිස්. ආ මේ තියෙන්නේ ස්කාර් එක. කට්ටිය හැමෝම ඈ. උඹට කොහෙද වැඩක් සෙට් වුණාද දැන්? ඈ? කිම්පෝ යන්න සෙට් වෙලා කිම්පෝ කිම්පෝ. පාරක් දැන් මං එන්නම් කිම්පෝ පැත්තට. උඹ දන්නේ කිම්පෝ විතරනේ අපි මං දන්නවා බං. මේ කට්ටිය ෂෙයා පාරක් දාලා නොටිෆියක් දාන්න අපේ කොල්ලෝ ටික. මේ අර රතු පාට එක කැරකෙන්නේ මේ එනමි ඉන්නව නේද? නෑ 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 ඒක නෑ එනමි ඕපන් කරාම කැරකෙන්නේ. ඔව්. මේ මට කි ජිප් එකක් නෑ නේ වැඩිපුර බං බලන් ගන්න. මේ වරෙන් ස්කොඩ් එක එකට යන්. ජිප් එකක් නැද්ද? බූයා එක ගහමු. නෑ බං. සද්දින ළඟ නැද්ද සද්දින? මට තියෙනවා නම් දීපන්. මේ එනමි එනමි ස්කෑන් එක. අම්මා බැකප් ඕනේ බැකප් ඕනේ බැකප් ඕනේ ඉක්මනට ඕනේ. එනවා එනවා ළඟ ළඟ ඔන්න මෙන්න ඉන්නේ. ඔබ චුට්ටක් බැක් කියන් බැකප් එනවා. අර තව එකෙක් තව එකක් තව ස්කොඩ් එක මෙතන ස්කොඩ් එක මෙතන. මං කඩලා ගාපන් හොඳ ගාපන් ගාපන් ගාපන්. ඒ ඒ ඒ එතන ගහපන් මාව එකෙක් ගන්න පුළුවන්. මාව එකෙක් ගනින් පුළුවන් නම්. ආ මේ ඒ ඒ ආ. මේ මෙතන ගහපන් මේ මං ගාව ගහපන්. මං ගාව ගහපන්කො මෙතන. Triple kill. English කිල් එක දාපන්. ඔව් ළඟට ඇවිල්ලා ඉංග්‍රීසි කිල් එක බං. ආයි නයිස් නයිස් වුණා. මේ ලාස්ට් මෑන් මෙතන ඉන්නේ. අයියෝ ඉංග්‍රීසි කිල් එක මග ළඟින් දාලා දුවන්න තිබ්බේ නැති නම් උඹට. Quadra kill. තව ඉන්නවා සඳ ලාස්ට් මෑන්. ගහන්න බැරි වේද? නෑ අමාරු වෙයිනේ. අර බලන් දෙන්නෙක් ඉන්නවා. අන්න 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 ගහපන්. One more. හරි හරි හරි. එහා පැත්තේ බං. එහා මුල් එහා මුල් අන්න ඒ මුල්. නයිස් බං. සුපිරි. අර ඔය දැන් කොයින් දෙනා සකස් ගාලා ලූට් කරගෙන මේ සකස් ගාලා යන්න. මේ යමන් මේ හීලක් දාන්න. Dominating. Point එක හරි. දැන් හරි. කොයින් නෑ නේ බං. තියෙනවා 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 තියෙනවා. මගේ බොක්ස් එකේ තිබ්බද කොහෙද? තියෙනවා තියෙනවා. ඔන්න ඕකෙත් තියෙනවා ඕකෙත් තියෙනවා ඕකෙත් තියෙනවා. එයා එකෙත් තියෙනවා. නෑ නේ ඔය බොක්ස් එකේ තියෙනවා බං. කොයි එකේද? ඔය බොක්ස් එකේ තියෙන. ඔය බොක්ස් උඩ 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 නෑ මං කියන්නේ. ඕක මගේ බොක්ස් එකේ. එක එක මං අල්ලලා එන්නද? ඔව් බැස්ස බැස්ස බැස්ස. අන්න උඩ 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 ආ උඩත් එක්ක ඉන්නවා උඩත් එක්ක ඉන්නවා. ඒ ඒ අඩෝ. වෙඩියක් දාගන්න. ඉවර ඉවර. ආ ආ ආ. පුළුවන් අයියා. ෂේ. දෙන්නෙක් ඉන්නවා. අනේ අම්බේ. මචං බිල්ලා ගැහැවා කියලා තරහ වෙන්න එපා ඈ. ලයිව් බලාගෙන එහෙම ගැහැවා කියලා. ඔන්න කිව්වා. ඔන්න කියලා තියෙන්නේ. අවුලක් ගන්න එපා. ඔන්න කියලා තියෙන්නේ. ආ දැන් ඒ රියල් සීන් එකක් දැන්න මෙතන. එහෙම සීන් එකක් ඉතින් එයාලා දානවා නම් ඉතින් අපිත් නිකන් අතාරින්න බෑනේ බොයිස් නේ බා. එයාලා එහෙම දානවා නම් ඉතින් අපිටත් නිකන් අතාරින්න බෑ නේ බොයිස්. එහෙම ජිගි ජිගියක් දානවා නම්. නැද්ද බා? මොකද්ද? එහෙම එයාලා ජිගි ජිගියක් දානවා නම් එහෙම ජිගි ජිගියක් දානවා නම් ඔව් M2 මං ගන්නවා. ඇයි මම ස්කිල් මාරු කරනවා. ඈ? ෆැල්කන් 9 ගන්න එපා. දැන් මම නිකා වගේ පේන්නේ බං. ඔය නික්කගේ තාත්තා වගේ ටියෝ. ඉම් එනිමි එනිමි. ඔයි ඒක මේක තමයි. ජම්ප් ඇටැක් කියන කොල්ලෝ. නෑ නෑ මුට ගහමු මුට ගහමු අම්ම දෙන්නයි අනේ ස්ක්වොඩ් එක ස්ක්වොඩ් එක ස්ක්වොඩ් එක අරුන්. ඒ අරුන්. අරුන් අරුන් අරුන්. ඊරයාගේ සහයෝගය අවශ්‍යද? හරි හරි. තාත්තා මාන නිශාන්ත ඉවරයි කොල්ලෝ. අනේ දෙන්නෙක් නොක් දෙන්නෙක් නොක් දෙන්නෙක් නොක් දෙන්නෙක් නොක් ගහපන්. අනේ බිල්ල පලයන්කෝ එකයි ඉන්නේ. ඔයි ඇයි එපා කිව්වේ? අඩෝ සඳු විතරයි බං ඉන්නේ. ඒ බෝග බ්‍රෝකන් වරින් ගහන්න පුළුවන්. ඒ බෝග නරු විතරයි එකයි ඉන්නේ බෝග. ගහපන්. බෝග විතර උගේ ගහපන්. උගේ නෑ උගේ අපිට ගහනවා අනිවාර්යෙන්. කෝ බං? ඔය ඉන්නේ පිටිපස්සේ ගන්නේ. බෝල් දෙකක්. නයිස්. කිව්වා බ්‍රෝකන් අල්ලන් කිව්වා. කිව්වා බ්‍රෝකන් උඹට. වරින් අයින්න ගහපන් එකයි ඉන්නේ එකයි ඉන්නේ. හොරේ කැපෙනවා. කැපෙනවා. නෑ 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 එතන ඉන්නේ. ඒ හොරේ ඉන්නේ වරෙන්. ඒ එකට ගියේ ගියේ කොල්ලෝ ඊසි අරගෙන. මම දන්නවනේ.. එකයි එකයි එකයි. ඉමෝට් දාපන්. ඉමෝට් උඹලා සතුට බලපන්. අයියා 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 අයියා. අම්මා මේ තියෙන්නේ බං කොයින් මාව අල්ලපන් බිල්ලා. ඒ අයියා පයිලොට් දන්නේ නෑ නේ බං. ඒක බලන්න අඩි විකාගේ. අයියේ සොරි අයියේ. අම්මට බං මේ අතන ස්කයි එකයි චිප් තුනයි දැම්මා. ස්කයි එකයි චිප් තුනයි දැම්මා. අඩෝ දැන් මැච් එකට නෑ බිල්ලා. බලපන් බං මිනිස්සුන්ට ඔහොම කරන්න එපා බං. අඩෝ ඔගේ අයියා මං එම්මක් අල්ලන්න හැදුවේ බං. ඌ කියන බිල්ලා කෙනෙක් බලන් දානවා. ඌ කියන බිල්ලා කෙනෙක් බලන් දානවා. ඔව් ඈ ඔව් අම්මට අද බිල්ලා ඉතින් වරද්ද ගන්න යන්නේ කොල්ලෝ. ඒකනේ. මොනවාද? අපි ඉතින් ඔටෝ මැච් එක සෙට් වෙලා බලපන්කෝ. ලයිව්. නෑ නෑ ඔය ඉතින් වරද්ද ගන්න යන්නේ ආයේ. ඒක තමයි. ඔව් ඔව් ඈ. පව් තමයි. අපි ඉන්නේ අපි ආය අවුත් එකක්.